සාදරයෙන් පිළිගන්නවා Facebook live එකට සහ KITSOL එකට සාදරයෙන් පිළිගන්නවා හැමෝම. තව ඉන්නවනම් එන්න. උංග දවසකින් අපි live එකක් ඇවිල්ලා ඉන්නේ. ඒකත් එක විශේෂ දෙයක් පෙන්වන්න ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ ඉන්නවනම් එන්න 10 දෙනෙක් විතර. හරි. already live එකේ 7 දෙනෙක් ඉන්නවා. සංජු සේනේලා. අප් එක අදලා ඉවරයි. හරි 5 දෙනෙක් විතර ඉන්නවා. කලින් මම හිතන්නේ 6 දෙනෙක් 7 දෙනෙක් විතරත් ආවා. right live එක පටන් ගන්නම් එහෙනම්. ඉතින් ඔයාලා හැමෝම දන්නවා ඉතින් අපි live එකක් එන්නේ මොන හරි විශේෂ වැඩක් කරගත්තොත් ඔයාලට ඒක පෙන්වන්න කියලා. ඉතින් ඒකත් එක්ක ඇත්තටම අදත් විශේෂ වැඩක් තමයි තියෙන්නේ. මාස දෙකකින් විතර මම live එකක් එන්නේ මේ KITSOL ආයතන වෙනුවෙන්. ඉතින් මේක ඇත්තටම එන්න හේතුව තමයි විශේෂම දෙයක් තියෙනවා. මෙන්න මේක. මේ ගෑස් කරන්න පුළුවන්ද මොකක්ද කාඩ් එක කියලා? විජේ කාඩ් නේ ඉතින් අපි රිපෙයාර් කරන්න ඔයාලා හැමෝම මේක දන්නවා. ඉතින් මේ කාඩ් එක. මේක බ්‍රෑන්ඩ් එක නම් ඉතින් ඔයාලට ලොගෝ එකත් එක්කම පේනවා ඉතින් මොකක්ද කියලා. ඉතින් මේක ZOTAC එකක්. ZOTAC ලොගෝ එක ඔයාලට පේන්නම තියෙනවා. RTX එකක් කියලා තමයි පේනවා. ඉතින් මේ කාඩ් එක බොහොම අවාසනාවන්ත විදිහට warranty reject වෙච්ච graphic card එකක්. ඉතින් warranty reject වෙලා කියන්නේ ඉතින් ඇත්තටම මේ physical damage oxide වීම හේතුවෙන් කාඩ් එකට damage වෙලා. ඉතින් මේ 3080 ඉතින් ZOTAC Trinity LHR 10GB ZOTAC gaming card එකක්. ඉතින් මම මේක කලින් YouTube live එකක් ගියා දැන්ට පැයකට විතර කලින්. ඉතින් Facebook live එකකුත් ආවේ සමහර අය Facebook එකේ අපිව බලන් ඉන්න නිසා. ඉතින් මේ card එක warranty reject වෙලා physical damage වෙලා ආපු card එකක්. ඉතින් මේක අපිට එනකොට customer complaint කරලා තියෙන්නේ මේකේ display output එන්නේ නැහැ කියලා. ඉතින් ඒකෙදි අපි මේක open කරලා බලනකොට මේකේ heavy oxide එකක් හැදිලා තිබුණා. ඉතින් මෙන්න මේ radiator plates අපිට පේනවා ඇති මෙන්න මේ plates වල heavily හැදිච්ච oxide එකක් සහ මේ radiator plate අස්සෙන් ඔයාලට පේනවා ඇති. ඉතින් මේකේ air flow එක යනකොට මේකේ PCB එකටත් ගිහිල්ලා dust එක වැදීම හේතුවෙන් PCB එකේ oxide ඇදලා තියෙනවා. ඒ හැදීම හේතුවෙන් මේ front මෙතන output ports area එකේ තියෙන මෙන්න මේ plate එකේ heavy oxide එකක් හැදලා තියෙනවා. ඔයාලට ඉතින් තාමත් පේනවා ඇති නිකන් අම්මලකඩ පාරක් වගේ තාමත් තියෙනවා. ඉතින් stability ප්‍රශ්නයක් ආවා. පුංචි වෙලාවක් දෙන්න මට. මගේ ස්ටැබිලයිසර් එකේ පුංචි ගැටලුවක් ඇවිල්ලා තියෙන්නේ. ඒක ෆික්ස් කරගන්නකම් මට පුංචි වෙලාවක් දෙන්න හැමෝම. ස්ටේබලයිසර් එක බැටරි ලෝ වෙලා තියෙනවා. ඒකත් එක්ක මම මේක ප්ලග් කරගන්න හදන්නේ. පුංචි වෙලාවක් දෙන්න හැමෝම. බාහිර ගන්න. ප්ලග් කරන්න. ස්විච් එක දාන්න. කේක අකල් තබ්බ වලට මුණ දෙන්න වෙනවා සමහර වෙලාවට.
හරි. ඉතින් මේ කාඩ් එකෙත් බොහොම ලොකු ගැටලු වගේක් තිබිලා තියෙනවා. ඉතින් මේ ඔක්සිකරණය වීමත් එක්ක සහ මේ ග්‍රැෆික් කාඩ් එක ඔක්සයිඩ් තියෙද්දි වැඩ කිරීම හේතුවෙන් මේ කාඩ් එකේ ලොකු ඩැමේජ් එකක් වෙලා තියෙනවා. ඉතින් ඒකෙදි GPU power side එකේ short එකක් වෙලා තියෙනවා. සහ මේකේ IO ports areas වල ඔක්සයිඩ් හැදිලා තියෙනවා. විශේෂයෙන්ම මේ IO ports වලට අදාළ logic areas ටික තියෙන්නේ මේ කාඩ් එකේ මෙන්න මේ කොටසේ. මෙන්න මේ area එකේ තමයි තියෙන්නේ. ඉතින් ඒ area එක සම්පූර්ණයෙන්ම ඔක්සයිඩ් වෙලා components tweezer එකට touch කරනකොට ගැලවිලා එන size එකටම ඔක්සයිඩ් වෙලා තිබුණා. ඉතින් එතකොට ඉතින් මේ වගේ ප්‍රශ්නයක් වුණාම ඉතින් කම්පැනි එකකින් warranty දෙන්නේ නැහැ. ඉතින් ඇත්තම කතාව ඒක warranty එකක් දෙන්නේ නැහැ මෙහෙම වුණාම. ඉතින් මොනා කරන්නද? ඉතින් කස්ටමර් බොහොම අපහසුතාවයටපත් වෙලා තියෙනවා ඒකත් එක්ක. ඉතින් අවුරුදු එකමාරක් විතර යනකොට මේ වගේ 3080 එකක් ඩැමේජ් වෙනවා කියන්නේ ඉතින් ලොකු පාඩුවක් කෙනෙක්ට. ඉතින් ඒකත් එක්ක ඒ වගේ ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙන්න වෙලා තියෙනවා කස්ටමර්. ඉතින් ඒකත් එක්ක ඉතින් මේ ප්‍රශ්නෙත් එක්ක මේක no display තත්ත්වකින් තමයි අපිට ඇවිල්ලා තියෙන්නේ. ඒ ආවත් එක්ක ඉතින් අපි මේක repair එකට අරන් තියනවා table. ඒ අරගන්නකොට අපිට GPU power short එකක් සහ output areas වල logic level ප්‍රශ්නයක් හම්බෙලා තියෙනවා. ඉතින් GPU power short එක repair කර ගැනීම සම්බන්ධයෙන් credit එක අපේ main technician ලහිරුට යනවා. ලහිරු තමයි මේකේ GPU power short එකේ වැඩ කටයුතු ඔක්කොම ඉවර කරේ. ඊට පස්සේ මම මේකේ logic areas ටික repair කරලා දාලා තියෙනවා. ඒකත් එක්ක ඔයාලට ඒ සාර්ථක කරගත්තු කාඩ් එක ඔන් කරලා පෙන්නන්න තමයි Facebook live එකකුත් ආවේ. මම YouTube live එකකුත් ගියා. ඉතින් Facebook live එකකුත් ආවා. ඔයාලා බලන් ඉන්න නිසා. ඉතින් ඒකත් එක්ක මම මේක ඔයාලට plug කරලා desktop අරගෙන පෙන්නන්නයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඒකත් එක්ක අපි බලමු කාඩ් එකේ තත්ත්වය කොහොමද. මම ඔයාලව මේකෙන් ඩිස්කනෙක්ට් කරගන්නවා. මගේ ස්ටෙබිලයිසර් එක වැඩ කරන්නේ නැතුව ගියා බැටරි ලෝ වෙලා. ඉතින් ඒකත් එක්ක අපි බලමු කාඩ් එකේ තත්ත්වය කොහොමද කියලා. කාඩ් එකේ පවර් ප්ලග් කරගන්න වෙනවා. හරි. රයිට්. පවර් දීලා තියෙන්නේ. ඔන් කරගන්නයි තියෙන්නේ බලමු. කොහොමද තත්ත්වය? රයිට්. අර පේනවා ඇති ZOTAC gaming කියලා backlight එකකුත් එක්ක ඔන්න graphic card එක start වෙමින් තියෙනවා. බොහොම සාර්ථක විදිහට display ආවා. ඔයාලා පේනවා ඇති. ඔය විදිහට. රයිට් ඔයාලට පේනවා ඇති. ගොඩක් මල්ලිලා අහනවා මගේ කාඩ් එක බැලුවේ නැද්ද? මම ප්‍රශ්න ටිකක් අහනවා කොල්ලනේ. මට ඇත්තටම ඔයාලව Facebook එකෙන් අඳුර ගන්න අපහසුයි. මට ඔයාලගේ ජොබ් නම්බර් එක වුමනයි WhatsApp එක හරහා ඔයාලගේ ඩීටේල් ඔක්කොම WhatsApp එකට සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක ඔයාගේ කාඩ් එක මොකද්ද? ඔයාගේ වැඩේ කොහොමද තත්ත්වේ? ටේබල් අරන්ද නැද්ද? ඒක වැඩේ සීරියස්ද?
දැන්ට මොන තත්ත්වෙද තියෙන්නේ වාට තොරතුරු ගන්න අවශ්‍යයි නම් WhatsApp එකත් එක්ක සම්බන්ධ වෙන්න 076 679 11 22 කියන අපේ WhatsApp hotline එකට message එකක් දාලා තියන්න. ඒක හරහා තමයි තොරතුරු ලබා දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට උමනා කරන තොරතුරු හැම දෙයක්ම එකෙන් ගන්න පුළුවන්. සමා වෙන්න ඕනේ graphic card 3400ක් තියෙන නිසා සමහර කස්ටමර්ලා මට Facebook එක හරහා අඳුර ගන්න හරි අමාරුයි. ඉතින් ඒකෙදි කාරුණික වෙලා මට WhatsApp එකට message එකක් එවන්න මල්ලිලා. ඔයාලගේ හැම කාඩ් එකක්ම අපි උපරිම උත්සාහ කරන්නේ හදලා දෙන්න තමයි. කවදාවත් ලේසියෙන් අතාරින්නේ නැහැ කරන කිසිම වැඩක්. ඉතින් ඔන්න කාඩ් එක බොහොම සාර්ථකව ඩෙස්ක්ටොප් එක දක්වා ඇවිල්ලා තියෙනවා ඔයාලට පේනවා ඇති. අපි බලමු. ඔව් ඔන්න RTX3080 එක මේ විදිහට ඩිටෙක්ට් වෙලා තියෙනවා. ඊට අමතරව මේ විදිහට 10GB GPU memory එකක් එක පෙන්වනවා. ඉතින් අපිට පුළුවන් පොඩි ස්ට්‍රෙස් එකක් දාලා බලන්නත් පුළුවන්. ඉතින් මේකේ 3D කොහොමද කියලා. මම බේසික් ප්‍රීසෙට් එක රන් කරන්නේ දැනට. මොකද මේ අපේ UPS වල තියෙන ලෝඩ් එක මදි මේ කාඩ් එක heavy අදින්න. ඉස්සෙල්ලා මම live එකේ YouTube live එකේ ඉන්නකොටත් UPS වලින් මට warning එකක් දුන්නා. ලෝඩ් එක වැඩි කියලා. ඉතින් ඔය විදිහට ඔයාලට පේනවාද 3D graphics බොහොම සාර්ථක විදිහට රන් වෙනවා. කාඩ් එකට ලොකු ලෝඩ් එකක් නැහැ. ඒකින්ද fans තාම ස්පින් වෙන්නේ නැහැ. ඉතින් අපි fan ටික ඕන නම් manual පොඩ්ඩක් on කරලා බලමු. කොහොමද තත් කියලා මම 150ක් විතර fan වැඩි කරන්න. තව චුට්ටකින් start වෙයි. ඔන්න start වුණා fans. right. ඔය විදිහට. ඉතින් ඔය විදිහට ලොකු ක්ලොක් එකක් අදින්නෙත් නැහැ. මොකද මම සාමාන්‍ය ප්‍රීසෙට් එකක් දාපු නිසා. නමුත් ඔයාලට පේනවාද 3D graphics වල කිසිම ගැටලුවක් නැහැ. වැලේ benchmark එක බොහොම සාර්ථක විදිහට ගන්න. ඉතින් ඒකත් එක්ක ඔන්න තවත් සාර්ථක කරගත්තු වැඩක් මම ඔයාලට live එකක් ඇවිල්ලා මේ Facebook එකේ live එකක් ඇවිල්ලා පෙන්වන්න හේතුව YouTube live එකේදීත් පුංචි drops වගේක් ආවා network drop. ඒක නිසා මම Facebook live එකකුත් ඇවිල්ලා ඔයාලට පෙන්වන්න හිතුවා. මේ තියෙන්නේ අපි repair කරගත්තු සාර්ථකව repair වැඩ කටයුතු ඉවර කරගත්තු ZOTAC Trinity 10GB RTX 3080 කාඩ් එක. ඉතින් තව ඉදිරියේදී සාර්ථක කරගත්තු තව වැඩ කීපයක් තියෙනවා. ඒවටත් අපි live වෙන බලාපොරොත්තු වෙනවා. මේ දවස් වල බොහොම කාර්යබහුල හිටපු නිසා live එකක්වත් වෙන්න බැරුව ගියා. ඒකත් එක්ක ඒකට සමාව දෙන්න හැමෝම අපිට. ඊට අමතරව කමෙන්ට් සෙක්ෂන් එකේ අහලා තියෙන ප්‍රශ්න වලට සමහර කට්ටිය අපිට දාලා තියෙන කමෙන්ට් වලට ඉක්මනින් පිළිතුරු දෙන්න. එහෙනම් අපි ලයිව් එකෙන් යන්නයි හදන්නේ. ඔන්න RTX3080 සාර්ථකව repair කරලා ඉවර කරගත්තා. ඒකත් එක්ක කස්ටමර්ට අපෙන් උණුසුම් සුවපැතුම් job number එක 2512 කාඩ් එක සාර්ථකව repair කරගෙන තියෙනවා. display output ports side එකේ TTL logic repair එකක් සහ main GPU power repair එකක් කරගත්තු RTX 3080. එහෙනම් බොහොම ස්තුතියි live එකේ හැමෝම හිටියත්. එහෙනම් ඊළඟට එන සාර්ථක වැඩක live එකකින් නැවතත්. එහෙනම් හැමෝටම ජය වේවා. එහෙනම් කොළොපිය.